දෙතිස් මහා පුරුෂ ලක්ෂණයෝ මහා පුරුෂයෙක් තුල පහළ වෙන්නේ සසරේ කුමන කුමන පින්කම් කරලාද කියලා මා ඔබට දැන් දේශනා කරන්නෙමි. ඒ නිසා මේ ශරීරී බුදුරජාණන් වහන්සේගේ ඒ මහා පින් සිරුරාණන් වහන්සේගේ මහා පුණ්‍ය ශරීරයේ හැදිච්ච විදිය අහන්ට පින්වත්නි. බුදුරජාණන් වහන්සේ වදාළා, යම්පි භික්ඛවේ තථාගතෝ පුරිමං ජාතිං පුරිමං භවං පුරිමං නිකේතං පුබ්බේ මනුස්ස භූතෝ සමානෝ. පින්වත් මහණෙනි, තථාගතයන් වහන්සේ පෙර ජාතිවල, පෙර භවවල, පෙර හිටපු තැන්වල පුබ්බේ මනුස්ස භූතෝ සමානෝ, මිනිස්සු වෙලා හිටපු කාලේ. පින්වතුනි, මිනිස්සු වෙලා කරන කර්මය සසරට බල වැඩි. ඒ කියන්නේ මිනිස්සෙක් විදිහට කරන කර්මේ පවර් එක වැඩි. ඒක සසරට ගොඩාක් බලපානවා මිනිස්සෙක් විදිහට කරන එක. දැන් යක්ෂයෝ විදිහට මිනිස්සු පීඩාවට පත් කරනවා. තිරිසන් සත්තු මිනිස්සු පීඩාවට පත් කරනවා. නමුත් පින්වත්නි, මිනිස්සෙක් පීඩාවට පත් කරනකොට ඒකේ පාපය වැඩි. ඊළඟට සත්තු තව සත්තු මරනවා, ගොදුරු කරගන්නවා. මිනිස්සු තව සත්තු මරනවා. සතෙක් තව සතෙක් මරණ පාප කර්මයයි, මිනිස්සු තව සතෙක් මරණ පාප කර්මයයි, ඒ දෙකම ප්‍රාණඝාත. නමුත් මිනිසුන් කරන එකේ පාපය වැඩි. බුදුරජාණන් වහන්සේ වදාළා, මනුස්ස භූතෝ සමානෝ, මං මිනිස්සෙක් වෙලා ඉද්දීන් දල්ල සමාදානෝ අහෝසි කුසලේසු ධම්මේසු අවත්තිත සමාදානෝ, කුසල් දහම් සමාදන් වෙලා හිටියා, අතාරින්නේ නෑ. ජීවිතේ නැති වුණත් අතාරින්නේ නෑ. කාය සුචරිතේ වචී සුචරිතේ මනෝ සුචරිතේ, කාය සුචරිතේ මනෝ සුචරිතේ මේ වචී සුචරිතේ, කයෙන් වචනයෙන් මනසින් යහපත් දේවල් කළා, කුසල් සමාදන් වුණා, අතෑරියේ නෑ. පන්සිල් සමාදන් වුණොත් කඩන්නේ නෑ මැරෙනකල්. තමන් පොරොන්දු වෙච්ච කුසලයක් එක දිගට රකින්නකොට, අපි කියමුකෝ සත්තු මරන්නේ නෑ කියලා සමාදන් වුණා කියලා, බොන්නේ නෑ කියලා සමාදන් වුණා කියලා, ඒ බොන්නේ නැති එකේ පින වෙනම සකස් වෙනවා. අර එක දිගට රකින්න එකේ පින වෙනම සකස් වෙනවා. මං ගොඩාක් කාලයක් දැඩිව කුසල් සමාදන් වෙලා හිටියා. අපමණ වීරියකින් සමාදන් වෙලා හිටියා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා, මනුස්සයෙක් වෙලා වීරියෙන් කුසල් සමාදන් වීම ගැන කවර කතාද? ලේනෙක් වෙලා ඉද්දින් ලේන් කූඩුව වතුරේ ගහගෙන ගිහිල්ලා මුහුද හින්දන්න හැදුවද නැද්ද? ඉතින් වලිගේ මුහුදේ ඔබනවා, ගොඩට ඇවිල්ලා වලිගේ ගස්සනවා. සක්‍රියාගේ ආසනේ උණු වුණා. සක්‍රියා ආකාශයේ පෙනී ඉඳලා ලේනට කිව්වා, උඹ මොකද්ද කරන්නේ? ඊට පස්සේ කිව්වා, මගේ මේ පවුලම වතුරට ගහගෙන ගියා. ඒ නිසා මම මේ කොහොම හරි මේ මුහුද පියලවලා මං මගේ කූඩුව ගන්නවා කිව්වා. ඊට පස්සේ කිව්වා, මේ ලේනෝ උඹට ඔක කරන්න පුළුවන් එකක්ද කියලා ඇහුවා. කිව්වා, බලාපන් තෝ වගේ කුසීතෙක් එක්ක කතා කර කර ඉන්නකොටත් මට වලිගෙ ඔබන්න තියෙන වෙලාව නැති වෙනවා. කිව්වා, පලයන් මෙතනින් කිව්වා. සක්කරයා වීසි වුණා. ලේන් කූඩුව ගෙනල්ලා තිබ්බා. ඉතින් වීරිය ප්‍රතිඵලනේ. තව දවසක් මිනිස්සෙක් වෙලා මුහුදේ පීනනවා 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 දවස් 7ක් නැව කැඩිලා. ආකාශයේ දෙවඟනක් පෙනිලා ඉඳලා කියනවා, මේ මිනිස්සුયો නැත්නම් මානවකය උඹ මොකද මේ පීනන්නේ? බලාපන්කෝ ඈත කොහෙවත් ගොඩ බිමක් නෑ. උඹ පීනනවා. ඔය කරන වීරිය ප්‍රතිඵලය මොකද්ද කියලා ඇහුවා. ඊට පස්සේ කිව්වා, ඒ මෝඩියේ කල්පනා කරපන් කිව්වා, මං මේ පීනපු නිසා මං ජීවිතේට දේවතාවියක් දැකලා නෑ කිව්වා. මේ දැන් උඹ දකිනවා. ඒ නිසා මං තව පීනුවොත් මොනවා දකින්න ලැබෙයිද දන්නේ නෑ, මං තව පීනනවා කිව්වා. ඊට පස්සේ මණිමේඛලා දෙවඟන ඒ මානවකයා උස්සලා ගොඩ බිමේ තියෙනවා. අත්හරින්නේ නෑ වීරිය. සංසාරේ වීරිය අත්හරින්න නැතුව ආවා. කාය සුචරිතේ මනෝ සුචරිතේ වචී සුචරිතේ පුරුදු කළා. දාන සංවිභාගේ දන් දුන්නා, දානේ සංවිධානය කළා. දාන සංවිධානය කරන එක පුදුම පිනක්. සීල සමාදානේ සිල් සමාදන් වුණා.